Hero Super Dancer. Angkatuna nutana nartanaye taru kumariya tarupa sena nayaka. अंधकार भी मैं, काली मैं, महाकाली मैं। ඇත්තටම මම හිතන්නේ මම සාමාන්‍යයෙන් වගේ වට ටිකක් කැමති නෑ. බය හිතුණා මට. උනා වේද මට කියලා. ඒ වුණාට මම හිතන්නේ නැටුමක් හැටියට බොහොම ජවයක් ඇතුළු ඒ චරිතය හරියට කෙරුවා කියලා මට හිතෙනවා. ඔය හරි කෝවිලක ඇත්තටම සිද්ධියක් වුණා වගේ දැනුණා. හොඳයි. තරුපා ලොකු වෙනසක් හරි ලස්සනගේ විෂුවල් ඉන්පැක්ට් එක අනිතක පටන් ගත්ත හැටි අර ස්ටැචු එකත් එක්ක කාලි මාතාවගේ තියෙන ප්‍රබලත්වය සැර ප්‍රබල මූණෙන් වා හොඳට පිළිඹු කරා එක මං හිතන්නේ ඔයා තුලත් හොඳ සැඟවිච්ච ටැලන්ට් එකක් තියෙනවා කියලා. තව ඉදිරියට ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන් වෙයි කියලා පුතා. ජයපතන. තරුපා මම මුලින්ම කල්පනා කරේ දැන් හරි ඩ්‍රෙසි නේ අද ඔයා. ඉතින් මේ ඔක්කොම තියාගෙන මේ ජුවලරිස් ඔක්කොම තියාගෙන කොහොමද ඔයා දැන් මේ ඇක්ට් එක කරන්න යන්නේ කියන එක. අනිත් එක ට්‍රැක් එක හරි පවර්ෆුල් ට්‍රැක් එකක්. ඒ ට්‍රැක් එකට දෙන්න ඕන එනර්ජි එක දුන්නේ නැත්තම් ඒක කරන කෙනා ෆේල් වෙනවා. හැබැයි තරුපා ඔයා සුපර්බ් හැබැයින් දැකලා නැහැනේ මේ කවුද කියන්නේ නේද? ඉතින් ඒක නිසා මේ මෙහෙම වෙන්නේ නැති කියලා දැනෙන්න ඔයා එක කරා. මහා කාලි මේ
අද දවස මං හිතන්නේ මගේ ෆේවරිට්ම ප්‍රෝග්‍රෑම් එක වෙයි කියලා මට හිතනවා සහ ප්‍රේක්ෂකයන්ටත් ඒක ඒ විදිහටම වෙයි ඔයගොල්ලෝ වගේ දක්ෂව ඉන්න තාක්කල් ගුඩ් ලක් Thank you sir ජය මාතාජී ජය මාතාජී ජය හෝ මේ මම පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ අත කරන්නේ ඔය නෑ නෑ මේ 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 දෙන්න බැලුවේ මේ ට්වින්ස් ලාද එකම මූණ තියෙන එකයි කොහමද ඔයාලා SMS කරන්න ඕන කියන්නේ HSD his තැනක් අංක 3 යොදා 7766 ට හැකිතාක් SMS කරන්න කරන්න අංක 3 S HSD his තැනක් අංක 3 යොදලා 7766 ට ඕනතරම් ප්‍රමාණයක් SMS එවුවොත් ඔයාලට පුළුවන් තරු බව ඉස්සරහටම ගෙනියන්න ඒ වගේ විතරක් නෙමෙයි අන්තර්ජාලයෙන් මගෙන් www.herotv.lk වගේම www.herosuperdance.lk කියන වෙබ්සයිට් වලට ආවත් තරු බව ඉස්සරහටම ගෙනියන්න පුළුවන් නේද ඕ